පෙබරවාරි 8 වෙනිදා ලෝකයේ පැවැත්වුණු ලීග් තරගාවලි දෙකක අවසන් පූර්ව තරඟ සහ ප්ලේඔෆ් තරඟ පැවැත්වීමට නියමිතයි. ඒ තමයි පළවෙනි වතාවට පැවැත්වෙන ලීග් දෙක. SA20 තරඟාවලිය දකුණු අප්‍රිකාවේ, ඒ වගේම IL T20 තරඟාවලිය එක්සත් අරාබි එමිරත් රාජ්‍යයේදී. ඉතින් SA තරඟාවලිය පැවැත්වෙන්නේ අවසන් පූර්ව තරඟ දෙකක්. එහි පළවෙනි අවසන් පූර්ව තරඟය පැවැත්වෙනවා ශ්‍රී ලංකාවේ වේලාවෙන් රාත්‍රී 9ට. ඒ කැපිටල්ස් කණ්ඩායම සහ රෝයල්ස් කණ්ඩායම අතර ශ්‍රී ලංකාව වෙනුවෙන් සුපිරි ක්‍රීඩක කුසල් මෙන්ඩිස් ක්‍රීඩා කිරීමට නියමිතයි. ලකුණු 81ක් ලබා ගත්තා කලින් තරඟයේදී කුසල් මෙන්ඩිස් ආරම්භක පිතිකරුවා විදියට. ඉතින් ඒ තරඟයට ශ්‍රී ලංකිකයෝ ක්‍රීඩා කරනවා. ඒ වගේම IL තරඟාවලියේ ශ්‍රී ලංකාවේ සුපිරි දඟපන්දු යවන ක්‍රීඩක වනිදු හසරංග සහ මතීෂ පතිරණ ඩෙසර්ට් වයිපර්ස් වෙනුවෙන් ක්‍රීඩා කරනවා ප්ලේඔෆ් තරඟයක්. මෙය පළවෙනි සුදුසුකම් ලැබීමේ තරඟය ගල්ෆ් ජයන්ට්ස් කණ්ඩායම සමග. ඉතින් ශ්‍රී ලාංකිකයන් මේ තරඟ දෙකේම සිටිනවා. එය ආරම්භ වන්නේ රාත්‍රී 7:30ට IL තරඟාවලියේ පළවෙනි සුසුකම් ලැබීමේ තරඟය. ඉතින් තරඟ දෙකක් පැවැත්වීමට නියමිතයි. අපි බලමු ශ්‍රී ලාංකිකයන් සිටින තරඟ ජයග්‍රහණය කරන්න කියන එක තමයි අපේ ප්‍රාර්ථනය. කුසල් මෙන්ඩිසුත් හොඳ දක්ෂතා දක්වමින් සිටිනවා. ඒ වගේම මතීෂ පතිරණ, වනිදු හසරංගත් හොඳ දක්ෂතා දක්වමින් සිටිනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.